පාට එළියක් මූණට වැටෙනවා. මධ්‍යම රාත්‍රියේ ඇඟිලි වෙහෙසෙනවා. දහසක් පින්තූර ඇස් අග මැවෙනවා. ඒත් මගේ කාමරේ තනිකම රජ කරනවා. ලයික් එකක් වැටෙනකොට හිත පොඩ්ඩක් හිනහෙනවා. ඒත් ඒ සතුට තත්පරයකින් මැකෙනවා. නොටිෆිකේෂන් සද්දෙට හද ගැස්ම වැඩි වුණාට අල්ලන්න අතක් නෑ මගේ පාළු ලෝකෙට. සිංඩින් එක ඇතුලේ ලෝකය ලස්සනයි. ඒත් ඒ ලෝකේ මට හරිම නන්දඳුනයි. මිතුරන් දහසක් ලිස්ට් එකේ හිටියාට හුස්මක් බෙදා ගන්න කවුරුත් නෑ අද මට. අපි දාන ස්ටේටස් බලලා හිනා වෙන ඇත්තටම මගේ දුක දන්නේ කවුද ඉතින්? කමෙන්ට් පෙළි අතර මම මාවම හොයනවා. ඩිජිටල් හීනයක මම තනිවම දිය වෙනවා. යෝ බලපන් ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක පිරිලා ඒත් කවුරුත් නෑ පේන්න. සීන් එක දැක්කත් නෑ රිප්ලයි එකක් එවන්න. ඔන්ලයින් හිටියට අපි කවුරුත් ලයිව් නෑ මචං. මවාගත්ත ලෝකෙට අපි හැමෝම තනියම ඇඟිලි තුඩු වෙසෙන්නේ හදවතට රිදවන්න. මොනවා හරි දාලා ටෙන්ෂන් එක ගන්න ෆිල්ටර් දාපු මූණට හાર્ට් එකක් වැටෙනකොට ඇත්තම මූණ අඳුරේ ඉන්නවා අඬන්න. කැමරාව ඉස්සරහා අපි හැමෝම රජවරු. පෝස්ට් එකක් දැම්මම ලෝකෙටම පෙනෙයි ඔපමලු. ඈ ෆෝන් එක ඔෆ් කරලා පැත්තකින් තැබුවම කවුද බං ඉන්නේ හෙටත් උඹ ළඟ? චාර්ජින් ඉවර වුණු ෆෝන් එකක් වගේ මම අඳුරේ තනි වෙලා මඟ බලනවා තවම. එකම එක ඇමතුමක් එයි කියා බලාපොරොත්තුවෙන් ලෝකෙටම වහල් වුණු මම ඉන්නවා නිහඬවම. සිග්‍රීන් එක ඇතුලේ ලෝකය ලස්සනයි. ඒත් ඒ ලෝකේ මට හරිම නන්නාඳුනයි. මිතුරන් දහසක් ලිස්ට් එකේ හිටියාට හුස්මක් බෙදා ගන්න කවුරුත් නෑ අද මට. ස්ක්‍රීන් එක ඇතුලේ ලෝකය ලස්සනයි. ඇයත් ඒ ලෝකේ මට නිමන නොදුන්නයි. මිතුරන් දහසක් ලිස්ට් එකේ හිටියාට හුස්මක් බෙදා ගන්න කවුරුත් නෑ අද මට. නිල් එළිය මැද මොළි වුණු හදවතක්.